කොටන්න දාපුවා ගෙනියන්නත් එපා. මුදලාලිකෝ මුදලාලි නෑ යාවි කොටනවා නෑනේ දැන් මී කොටන්නේ නෑ දැන් කොටන්නේ නෑනේ ඈ මේ දෙක මේකයි මේකයි 47යි 47 කෙටුවම කීයක් තියෙනවද දන්නේ නැහැ බලමු මේක 29යි නේ කිලෝ 29ක් තියෙනවා 2 කිලෝ 47ක් කොටලා තියෙනවා ඈ මොදලාලි නෑ ගෝලයා ඉන්නවා කොටන්නද කොටන්න නෙවෙයි විකුණන්නද අර වී ගන්නවද වී ගන්නවද අरे අහන්න ඕන මුදලාලි හරි කිලෝ කීයක් තියෙනවද ඈ පාස් වගේ ඇති. කොහෙට දාලා බිත්තේ හේතු කරා? මුදලාලි හරේ. මුදලාලි මේනේ ගෙදර. නැහමනේ. ඈ? ගෙදර නේ මුදලාලි. මුදලාලි ගෙදර ඇත්තේ. पेपर आते हो panas rame ini panas sekali nih ini baru harga 40 ගාන ඇති මේක අර හුණු තමල්ලක් තියෙනවා ඒක හොඳට පෑයිලා නේ හොඳට බෑයිලා අන්නේ මට කන්න ඕනේ හොඳට බෑයිලා නේ මම හොඳට බෑයිලා බලෝ කොච්චර තියයි ඒක 32ක් තියෙනවා නේ 51යි මේ කොටලා දැන් මුදලාලි දෙනවා මුදලාලි ඉතුරු මලු දෙයක් ගෙනියන්න ආවේ